ශ්‍රීලංකා ක්‍රිකට් කණ්ඩායම වර්තමානයේ නියෝජනය කරන ප්‍රතිකරු අතරින් ප්‍රේක්ෂක වැඩිම බලාපොරොත්තු තියාගෙන ඉන්න ක්‍රීඩකයෙක් තමයි කුසල් මෙන්දිස් කියන්නේ. මේ විදිහට ලොකු දෙයක් කරයි කියලා බලාගෙන ඉන්න නිසාම කුසල් අසාර්ථක වෙන දවසට වැඩිම බැනුම් ගහන්නෙත් කුසල්. මහෙල්ලා සංගල විතරක් නෙමෙයි අංජලෝලා කණ්ඩායමට ඇවිත් කාලයක් යනකම් නිදහසේ ක්‍රීඩා කරන අවස්ථාව ලැබුණා. ඒ මුනි කණ්ඩායමේ වගකීම ගන්න ප්‍රවීණිය හිටපු නිසා. හැබැයි කුසල්ට මේ අවස්ථාව ලැබුණේ නැහැ. කණ්ඩායමේ ප්‍රවීණියනුත් අසාර්ථක වෙන තත්වයක කුසල් ගැන ප්‍රේක්ෂකයෝ තියාගෙන ඉන්න විශ්වාසය වැඩි වුණා. මේ විදිහට ප්‍රේක්ෂකයෝ තියපු විශ්වාසය 2018 අවුරුද්දේ කුසල් ඉහළින්ම රැක්කේ ලෝකයේම ටෙස්ට් තරඟවල වැඩිම ලකුණු ගත්ත ප්‍රතිකරු අතරේ විරාට් කෝලිට විතරක් දෙවෙනි වෙලා. 2018 අවුරුද්දේ ලකුණු 1000කට වඩා ගත්තට පස්සේ අනාගත බලාපොරොත්තු ගැන කුසල් කියලා තිබුණා. මට තියෙනවා මගේම ටාගට් හදාගත්තේවා. මට ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් තව අවුරුදු 8ක් 10ක් සෙල්ලම් කරන්න පුළුවන් වුණොත් මට පුළුවන් වෙයි ටෙස්ට් ලකුණු 10 18ත් එක් දින ලකුණු 10 18ත් යන්න. මම උත්සාහ කරන්නේ හැම අවුරුද්දෙම ලකුණු 1000කට වැඩිය ගන්න. එහෙම වුණොත් මට පුළුවන් ඉක්මනටම මගේ ඉලක්කයට යන්න. ටෙස්ට් රම් ලබාගෙන මාස 9කට විතර පස්සේ තමයි කුසල් තමන්ගේ පළවෙනි ශතකය ලබා ගන්නෙ. ඕස්ට්‍රේලියාවට හිරිව ලබා ගන්න ශතකය නිසා කුසල් ගැන ක්‍රිකට් ලෝකෙම කතා කරන්න ආරම්භ කරනවා. ඒ කාලේ මේ කුඩා ක්‍රීඩකයාට ආදරය කරන අපේ ප්‍රේක්ෂකයෝ පස්සේ වෙනස් වුණා කියලා තමයි කුසල් කියන්නේ. මට තිබුණා මගේ Facebook ගිණුමක්. ඒකෙන් ගොඩක් අය මට එයාලගේ අදහස් කෙලින්ම කිව්වා. හැබැයි සමහර අය කියපු දේවල් එක්ක මම ගොඩක් වැටුණා. මම මේ දේවල් වලින් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මම ලකුණු ගණිද්දිත් ලකුණු ගන්න බැරි වුණු වෙලාවල් වලත් එන ප්‍රතිචාර වලට කොහොමද එක විදියට මූණ දෙන්නේ කියලා. මම ලකුණු 100ක් ගැහුවොත් එයාලට මම තරම් කෙනෙක් නැහැ. එදාට මම වීරයෙක්. මට ලකුණු ගන්න බැරි වුණු ගමන් මම තමයි නරකම ක්‍රීඩකයා. ඉතින් මේ එන වෙනස් ප්‍රතිචාර වලට එක විදියට මූණ දීලා ඔළුව නිදහසේ තියාගන්න එක තමයි වැදගත් වෙන්නේ. කොහොම වුණත් සමාජ මාධ්‍ය එක්ක තියෙන සම්බන්ධය නතර කරන්න කියලා තිලන් දීපු උපදේශත් එක්ක තමන්ගේ ඔළුව නිදහස් වුණා කියලා තමයි කුසල් කියන්නේ. මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා තිලන් අයියට. එයා තමයි මට කිව්වේ සමාජ මාධ්‍ය වල තියෙන ඒවා කියවන එක නවත්තන්න කියලා. ඒකත් එක්ක මට ඒ කාලෙත් ක්‍රිකට් ගැන හිතන්න යොදා ගන්න පුළුවන් වුණා. සමහර යාළුවෝ මට පෝස්ට් එවනවා. මම ඒව බලන්නේ නැහැ. පෝස්ට් දාන ගොඩක් අය ක්‍රිකට් ගහපු අය නෙවෙයි. ක්‍රිකට් ගහන අය ඉන්න පුළුවන්. එයාලා දෙන උපදෙස් ප්‍රයෝජනවත් වෙන්නත් පුළුවන්. ඒ තේරුමක් නැතුව දාන ඒවා නිසා ඒවත් මගහැරනවා. එයාලගේ වැඩේ පෝස්ට් හදලා දාන එක. අපේ වැඩේ ලංකාව වෙනුවෙන් තරඟ දිනවන එක. මේ විදිහට සමහර රසිකයන්ගේ හැසිරීම නිසා මානසිකව වෙන බලපෑම ගැනත් කුසල් කියලා තිබුණා. මට මඩ ගහන ඒවා ගැන නම් මම වැඩි හිතන්නේ නැහැ. හැබැයි මම කණ්ඩායම් වෙනුවෙන් සෙල්ලම් කරන්නේ නැහැ කියලා සමහර අය දාන දේවල් දැක්කම මට අවංකවම ලොකු කනගාටුවක් දැනෙනවා. මොකද මම හැම වෙලාවෙම කණ්ඩායම් වෙනුවෙන් සෙල්ලම් කරන්නේ. එහෙම නැහැ කියලා චෝදනා කරද්දී ඒක මට ගොඩක් දැනෙනවා. ওই විදිහට තමයි වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉන්න මෑත කාලේ වඩාත් සාර්ථක ප්‍රතිකරුවා අදහස් දක්වලා තිබුණේ. කුසල් කියන මේ කතාව ගැන ඔයාලට හිතෙන දේත් අපිට කමෙන්ට් කරන්න. වෙන වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාව වෙතින් ඔයාලට සුබ දවසක්.